කවුරු දියුණු වුණත් ලස්සනයි. ඒත් පුතා කට්ට කාපු උන් දියුණු වෙද්දී පට්ට ලස්සනයි. ඒ නිසා මේ වෙලාවේ මාරම අමාරුවෙන් ගොඩ එන්න දඟලන උන්ට කියන්නේ අතාරින්න හිතන්නවත් එපා. මොකද කතා ලියවෙන්නේ උඹලා දිනද්දි විතරයි. කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම කවුරු දියුණු වුණත් ලස්සනයි. ඒත් පුතා කට්ට කාපු උන් දියුණු වෙද්දී පට්ට ලස්සනයි. ඒ නිසා මේ වෙලාවේ මාරම අමාරුවෙන් ගොඩ එන්න දඟලන උන්ට කියන්නේ අතාරින්න හිතන්නවත් එපා. මොකද කතා ලියවෙන්නේ උඹලා දිනද්දි විතරයි. කවුරු දියුණු වුණත් ලස්සනයි. ඒත් පුතා කට්ට කාපු උන් දියුණු වෙද්දී පට්ට ලස්සනයි. ඒ නිසා මේ වෙලාවේ මාරම අමාරුවෙන් ගොඩ එන්න දඟලන උන්ට කියන්නේ අතාරින්න හිතන්නවත් එපා. මොකද කතා ලියවෙන්නේ උඹලා දිනද්දි විතරයි. කවුරු දියුණු වුණත් ලස්සනයි. ඒත් පුතා කට්ට කාපු උන් දියුණු වෙද්දී පට්ට ලස්සනයි. ඒ නිසා මේ වෙලාවේ මාරම අමාරුවෙන් ගොඩ එන්න දඟලන උන්ට කියන්නේ අතාරින්න හිතන්නවත් එපා. මොකද කතා ලියවෙන්නේ උඹලා දිනද්දි විතරයි. කවුරු දියුණු වුණත් ලස්සනයි. ඒත් පුතා කට්ට.